උණුසුම් පුවත් ලද සෙනින් රැගෙනින් අපේ YouTube channel ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. ජනපති සහ බැසිල් අතර තීරණාත්මක සාකච්ඡාවක්. ඉදිරියේදී කරන්න යන දේ මෙන්න. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා සහ බැසිල් රාජපක්ෂ මහතා අතර ඊයේ දුරකථනයෙන් සාකච්ඡාවක් පවත්වා ඇතැයි දේශපාලන ආරංචි මාර්ග පවසනවා. ඉදේ මහමැතිවරණයක් පැවැත්වෙන්නේ නම් සන්ධාන ගතවන්නේ කෙසේද යන්න මෙහිදී මූලිකවම සාකච්ඡා කර තිබෙන බවටයි වාර්තා වන්නේ. මෙහිදී නාම යෝජනා ලබා දීමේදී එක්සත් ජාතික පක්ෂය සහ එහි නායකයා විවේචනය කරන හෝ පක්ෂය අතහැර යන කිසිවකුටත් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ පාර්ශවයෙන් නාම යෝජනා ලබා නොදීමටත් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ විවේචනය කර එක්සත් ජාතික පක්ෂ පාර්ශවයෙන් නාම යෝජනා ලබා ගැනීමට අපේක්ෂාවෙන් සිටින මන්ත්‍රීවරුන්ට එසේ නාම යෝජනා ලබා නොදීමට තීරණය කර තිබෙනවා. යම් හේකින් ඉදිරි මැතිවරණ සඳහා එක්සත් ජාතික පක්ෂය සහ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ සන්ධානගතවන්නේ නම් එකී පක්ෂවල නියෝජිතයන්ට නාම යෝජනා හිමිවන්නේ එම පක්ෂවලට ලබා දෙන කෝටාවෙන් පමණක් බව මෙහිදී තීරණයකට පැමිණ ඇති බවටයි එම දේශපාලන ආරංචි මාර්ග වැඩිදුරටත් සඳහන් කරන්නේ.